ඔයාගේ කම්පියුටර් එක ගෙදරදීම ඩයග්නෝස් කරගද්දි මොකක් හරි පොඩි ඉෂුව එකක් ආවම ස්පෙෂලි ඔයාගේ කම්පියුටර් එක හිටපු ගමන් රැන්ඩම්ලි ෂට් ඩවුන් වෙනවා නම් ටිකක් ලොකු වර්ක්ලෝඩ් එකක් ෂට් ඩවුන් වෙනවා නම් එහෙම නැත්නම් ඔයා සොෆ්ට්වෙයාර් එකක වැඩ කර කරද්දි සොෆ්ට්වෙයාර් එක ක්‍රෑෂ් වෙනවා සිස්ටම් එක ක්‍රෑෂ් වෙනවා නම් සමහර සොෆ්ට්වෙයාර් රන් කරද්දි ඉතින් එන්න ඒ වගේ ඒවා ෆික්ස් කරගන්න ඉවෙන්ට් වීව් එක. අපි ගෙදරදීම කම්පියුටර්ස් ඩයග්නෝස් කරගමු කියන වීඩියෝ සීරීස් එකේ තා කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකෙදි අපි කතා කරේ UBCD ගැන. ඉතින් UBCD පාවිච්චි කරලා ඔය කම්පියුටර් එක බූට් ලෙවල් එකේදී මොනවාරි තියෙන ප්‍රශ්න කියන්නේ හાર્ඩ්වෙයාර් ප්‍රශ්න වගේ දේවල් රිසෝල්ව් කරගන්න විදිහ ගැන වීඩියෝ එකක් කරා. ඉතින් මේ වීඩියෝ එක උඩ ලින්ක් එකෙන් ක්ලික් කරලා බලන්න. ඉතින් එතකොට ඔයාට මේ වගේ දේවල් ගැන සහ ඔයාගේ කම්පියුටර් එක තනියම ගෙදරදී හදාගන්න එක ගැන හොඳ අත්දැකීමක් ගන්න පුළුවන්. ඉතින් කොහොමුණත් අද වීඩියෝ එක අපි කතා කරන්නේ ඉවෙන්ට් වීව් එක ගැන. ඉතින් ඔයාට මම දැන් මේ පෙන්නනවා වගේ ටාස්ක් බාර් එකේ ඉවෙන්ට් වීව් කියලා සර්ච් එකක් දාලා ඉවෙන්ට් වීව් එක බලා ගන්න පුළුවන්. ඉතින් සමහරක් විට ඔයාගේ OS එකේ විශේෂයෙන්ම Windows 7 8 වගේ පාවිච්චි කරන ඉවෙන්ට් ලොග් කියලාම තියෙන්නත් පුළුවන්. ඉතින් ඉවෙන්ට් වීව් හෝ ඉවෙන්ට් ලොග් කියන නමින් ඔයාට මේක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ all events කියන item එක කියන්නේ උඩම තියෙන ප්‍රධාන item එක select කරගෙන විනාඩි 5ක් 10ක් සමහරක් විට විනාඩියක් ඒ වගේ ටිකක් කාලයක් වගේ කම්පියුටර් එකේ specs සහ තියෙන events ප්‍රමාණය මත. ඒ කියන්නේ කම්පියුටර් එක last format කරපු දවස ඔයා events clean කරපු දවස වගේ දේවල් එක්ක වගේ තියෙන events ප්‍රමාණය සහ ඔයා කම්පියුටර් එකේ RAM එක hard disk SSD වල speed එක මත මේක ලෝඩ් වෙන ටයිම් එක වෙනස් වෙනවා. ඉතින් ඒ ටයිම් එක ගිහලා මේක ලෝඩ් වුණාට පස්සේ මේකේ ඔයා යට තියෙන දෙක ක්ලෝස් කරලා දාන්න යට තියෙන ටැබ්ස් දෙක ඒවා අපි කතා කරන්න යන්නේ නෑ. ඉතින් මේකේ ප්‍රධාන ටැබ් එකේ තියෙන වගේ සිස්ටම් එකේ වෙච්ච ඉවෙන්ට්ස් ටික. ඉතින් ඒකේ තියෙනවා ක්‍රිටිකල් ඊට පස්සේ එරර්ස් වෝනින්. ඉතින් ඊට අමතරව තව දෙකක් තියෙනවා අපි ඒ දෙක ගැන කතා කරන්න යන්නේ නෑ. ක්‍රිටිකල් එරර් සහ වෝනින් කියන කැටගරි තුන ගැන විතරයි අපි කතා කරන්න යන්නේ. ඉතින් මේ ක්‍රිටිකල් කැටගරි එක ඇත්තටම දරුණුයි. ඔයාගේ මේ ක්‍රිටිකල් කැටගරි එකේ ඉෂුව එකක් තියෙනවා අනිවාර්යෙන්ම ඔයා මේ සෝල්ව් කරගන්න දන්නේ නැත්නම් අනිවාර්යෙන්ම ටෙක්නීෂියන් කෙනෙක්ගේ සපෝට් එක ගන්න. එහෙම නැත්නම් බොහෝ දුරට ඔයාගේ හાર્ඩ්වෙයාර් චේන්ජස් වලට යන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ ඔයාගේ හાર્ඩ් ඩිස්ක් එකේ හෝ ග්‍රැෆික් කාඩ් එකේ හෝ මොකක් හරි ඔයාගේ හાર્ඩ්වෙයාර් එක malfunction එකක් එහෙම නැත්නම් ඔයාගේ power system එකේ malfunction එකක් හින්දා තමයි ගොඩක් දුරට මේක වෙලා තියෙන්නේ. ඉතින් ඔයාට මේ තියෙන error එකක් තියෙනවා අනිවාර්යෙන්ම ඉක්මනින්ම actions ගන්න ඕනේ. මොකද ඔයා කම්පියුටර් එකේ සමහර ප්‍රකාරයේ data loss වෙන නැත්නම් කම්පියුටර් එක පාවිච්චි කරන්න බැරි වෙන තත්ත්වෙට බොහෝ දුරට ඇවිල්ලා. ඉතින් මේකේ error එකක් තියෙනවා kernel power කියලා. ඉතින් ඒක ගැන නම් ඔයා වැඩි හිතන්න යන්න එපා. kernel power කියන error එක ගොඩක් වෙලාට ඒක critical error එකක්. ඒක කම්පියුටර් එකක් ඩිටෙක්ට් කරන්න ඔයාගේ කම්පියුටර් එක rapidly turn off වුණාම shut down වෙන්නේ නැතුව. ඉතින් ඒක lap එකකදී වගේ නම් ටිකක් දරුණු error එකක්. මොකද බැටරි එකක් තියෙනවා lap එකේ. ඉතින් එකපාරට ඒ වගේ randomly shut down වෙනවා නම් මොකක් හරි හේතුවක් තියෙන්න ඕනේ. සාමාන්‍ය කම්පියුටර් එකේ error එක ගොඩාක් වෙලාවට kernel power error එක එන්නේ ඔයාගේ power system එක cut off වුණාම. ඒ කියන්නේ ඔයා මොකක් හරි UPS එකක් වගේ පාවිච්චි නොකර ඔයාගේ system එකේ power එක cut off වුණාම නැත්නම් ඔයාගේ power supply එකේ malfunction එකක් නිසා කම්පියුටර් එක turn off වුණාම වගේ තමයි මේ kernel power කියන error එක එන්නේ. ඉතින් ඒ වගේ මේ errors ගණනාවක් තියෙනවා. ඉතින් ඔයාලට මේ errors ගණනාවෙන් ඔයාගේ last පැය 24 දී last පැයේදී last දවස් 7 දී last මාසෙදී වගේ වෙච්ච errors count එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඊට පස්සේ දැන් ඔයා හිතන්නේ දැන් පැයකට කලින් ඔයාගේ system එක crash වුණා නම් ඔයාට ඒ පැයකට කලින් කියන කැටගරි එකේ බලන්න පුළුවන් මොනවද ඇවිල්ලා තියෙන errors කියලා. ඊට පස්සේ errors බලාගෙන යනකොට වැඩියෙන්ම occur වෙච්ච එක නැත්තම් most recently occur වෙච්ච event එකට මේ විදිහට click කරලා ඒකේ සේරම instances ඔයාලට බලන්න click කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ error එක ඔයාගේ computer එකේ කී පාරක් ඇවිල්ලා තියෙනවද කියලා සම්පූර්ණ history එකම. වගේම මේකේ පොඩි description එකක් තියෙනවා මේක මොකක් කරන්න කියලාද මොනවා නිසාද ඇති වුනේ කියලා. ඉතින් ඒක ඔයාලට enough නැත්තම් ඔයාලට Microsoft community එකේ හෝ Google එකේ නැත්නම් AI software එකක් පාවිච්චි කරලා මේ error code එක සහ මේ error name එක දැන් kernel power කියන error එක ගත්තාම kernel power කියලාට Google එකේ search එකක් දාලා මොකක්ද මේ error එක කියන එක අඳුරගත්ත හැකි. ඉතින් ඒකෙදි ගොඩක් වෙලාට error එක ඔයාලට suggest කරනවා සමහරක් වෙලාවට ඔයාගේ GPU එකේ cable එකක් loose වෙලා ඔයාගේ computer එකේ motherboard එකේ මොකක් හරි ප්‍රශ්නයක් එව නැත්නම් power supply එකේ ප්‍රශ්නයක් graphic card එකේ ප්‍රශ්නයක් CPU එක overheat වෙනවා අන්න ඒ වගේ critical errors මේකෙදි ඔයාලට diagnose කරගන්න පුළුවන්. number 2 තමයි අපි කතා කරන්නේ error category එකේදී මේ error category එක කියන එකේ ප්‍රධාන වශයෙන් කතා වෙන්නේ ඔයාගේ Windows OS එක සහ application වල සිදුවන crashes.
ඉතින් මේ Windows OS එකට වගේ අප්ඩේට් එකක් ෆිනිෂ් කරගන්න බැරි වුණොත් හරියට වගේ Windows security එකක් හරියට security operation එකක් හරියට complete කරගන්න බැරි වුණොත් එම නැත්නම් වගේ application එක මොකක් හරි operation එකක් background operation එකක් කරගන්න බැරි වුණොත් සහ වගේ application එකක් fail වුණොත් මෙන්න මේකෙදි තමයි වගේ data log එක data record කරගන්න. ඉතින් ඔයාලට මේකෙදිත් අර කලින් වගේම ඔයාලට අදාළ එක වෙච්ච time frame එක තුල ඔයාලට අදාළ error එක හොයාගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ error එක පොඩ්ඩක් analyze කරන්න. ගොඩාක් වෙලාවට මෙතන දැන් ඔයාගේ application crash වෙනවා. ඉතින් මගේ මේ ළඟදී update එකක් install කරාට පස්සේ crash වෙන්න පටන් ගත්තා මගේ WhatsApp එක ඊට පස්සේ WhatsApp desktop app එක ඊට පස්සේ computer එකේ default එක calculator එක පවා. ඊට පස්සේ නම් මම අප්ඩේට් එක රිවර්ට් කරලා හදාගත්ත එක බලලා DLL එක එඩිට් කරන ගොඩක් හොඳ නැති නිසා ඊට පස්සේ මම මගේ Photoshop එක crash වෙන්න පටන් ගත්තා. ඉතින් මම මේ දැන් පෙන්නන්න ඩිස්ප්ලේ එකේ එන්න ඒ DLL ෆයිල් එක නැතිවීම නිසා තමයි මගේ Photoshop එක crash වෙන්න ගත්තේ. ඉතින් මම Google එකේ DLL ෆයිල් එක search එකක් දැම්මා. DLL ෆයිල් එක download කරලා extract කරලා system 32 bit folder එකට 32 folder එකට copy කරා. ඉතින් එතෙන්දී ඔයාගේ ඇඩ්මිනිස්ට්‍රේෂන් ප්‍රිවිලේජ් එක ඉල්ලනවා. එතෙන්දී ඔයා කන්ටිනියු දීලා අවසරය ලබා දෙන්න ඕනි ඇඩ්මිනිස්ට්‍රේටර් කෙනෙක් විදිහට මේක කොපි කරන්න. ඒකම නැත්තම් කලින් තියෙන ෆයිල් එක රිප්ලේස් කරන්න. මොකද මේ ෆයිල් එක කරප්ට් වෙලා නිසා. එහෙම නැත්නම් මේ ෆයිල් එක මිසින් වෙලා වුණත් ඔයාට ඒ ෆෝල්ඩර් එකේ system 32 කියන ෆයිල් එකේ රයිට් කරන්න නම් ඔයාට අනිවාර්යෙන් මේ විදිහට කරන්න වෙනවා. ඉතින් ඔයා මේවා සමහර issues diagnose කරද්දී ඔයාට මේ DLL ෆයිල්ස් විශේෂයෙන්ම ගොඩක් වෙලාට මේ සිස්ටම් එකේ ප්‍රශ්න ඇති වෙන්නේ Windows ලගේ මේ තියෙන විශාල DLL ප්‍රමාණය එක DLL එක පොඩි issue එකක් ආවොත් ඒක DLL එකක් කියන්නේ dynamic link library එකක්. ඒක ගොඩක් වෙලාවට වගේ OS එක නැත්නම් සිස්ටම් එකේ hardware සහ ඔයාගේ application අතර communication එකක් හදාගන්න පාවිච්චි කරන bridge එකක්. ඉතින් අපි programming ගැන video series එකක් කරනවා. ඉතින් මේ video series එකටත් ඔයාලට join වෙන්න පුළුවන්. දැනට 2024 program කෙනෙක් වෙන්නේ කොහොමද කියලා video එකක් දාලා තියෙනවා. ඉතින් ඒක බලන්න. ඒවා ගැන දැනගන්න ඕන. ඉස්සරහට අපි ඒවා ගැන කතා කරනවා. ඉතින් කොහොමනම් මේ dynamic link library එකක් කියන්නේ .dll file එකක් කියන්නේ ඒ වගේ Windows වල තියෙන අත්‍යවශ්‍ය කොටස්. ඉතින් ඔයා ගොඩාක් වෙලාවට ඔයා third party games එහෙම install කරගත්තාම දැකලා ඇති මේ DLL errors එනවා. ඉතින් මේ DLL errors එකක් කියන්නේ ඒ වගේ අර ඒ අදාළ game file එක develop කරනකොට පාවිච්චි කරපු link එක library එක මිසින් වීම හෝ corrupt වීම. ඉතින් මේ ෆයිල් එක ඔයාලට replace කරන්න ඇති සමහර වෙලාවට එන්න පුළුවන් ඔයාට administration privileges නැහැ කියලා මේ ෆයිල් එක edit කරන්න. ඒ වෙලාවට කොහොමවම මේ ෆයිල් එක edit කරන්න යන්න එපා. මොකද මම මේ ෆයිල් එක edit කරන්න ගිහිල්ලා ඒ වගේ මගේ system එක මට on කරගන්න බැරි වුණා. ඊට පස්සේ blue screen error එකක් එන්න පටන් ගත්තා. ඊට පස්සේ මගේ කලින් තිබිච්ච previous system restore point එක restore කරලා තමයි හදාගත්තේ. ඒක වෙන ගේමක් දෙන්න උඩා. ඒ නිසා කියන්නේ warning එකක් දීලා මේවා දන්නේ නැතුව වැඩ කරන්න යනවා නම් ගොඩක් පරිස්සම් වෙන්න. අනිවාර්යෙන් ඔයාගේ computer එක හොඳට වැඩ කරන වෙලාවක අනිවාර්යෙන් system restore point එකක් create කරලා තියාගන්න. image එකක් හරි කමක් නැහැ. ඉතින් ඒ ගැන මම වීඩියෝ එකක් කරන්නම් ඉස්සරහට මොකක්ද කියලා system recovery point එකක් system restore point එකක් කියන්නේ කියලා. ඉතින් අනිවාර්යෙන් system restore point එකක් සහ ISO image එකක් පුළුවන් නම් create කරලා තියාගන්න. මොකද ඔයාට ඒක අනිවාර්යෙන් ඕනි වෙනවා. ඔයාගේ කම්පියුටර් එක හොඳටම වැඩ කරන වෙලාවක තමයි ඒව ගන්න ඕනේ. කියන්නේ Windows install කරලා press පිට හෝ ඔයාගේ අලුතෙන් application එකක් update එකක් install කරලා හොඳටම Windows එක perform කරන Windows application සහ සේරම හොඳටම perform කරන වෙලාවක ඒ snapshot එකක් ගන්න ඕනි ඔයා. and ඒ වගේම ඔයා මේ වගේ DLL files modify කරනවා නම් ඔයාගේ කලින් තියෙන original DLL file එක rename ගිහලා මෙන්න මේ විදිහට extensions enable කරගන්න ඕනි. ඔයාගේ default සමහරලාට මේ extensions enable වෙලා නැති ඉතින් extension edit කරන්න වෙනවා අපිට මේකෙදි .dll කියන එකට පස්සේ .old එහෙම නැත්නම් .bin වගේ කියලා නමකට ඔයාගේ පරණ DLL file එක rename කරලා තියාගන්න. ඊට පස්සේ ඔයාගේ original DLL එක ඔයා copy කරන DLL එක copy paste කරන්න. මොකද එතෙන්දී ඔයාට හදිස්සියරි ඔයා දාන DLL එක ඊට වඩා ලොකු ප්‍රශ්නයක් තුල තවත් system එක crash වෙන්න ගත්තොත් ඔයාලට ටග් ගාලා අර වගේ කලින් තිබිච්ච previous version එකට ටග් ගාලා back වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට අර වගේ system restore point එකක් හෝ system image එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ system image ගැන කතා කරලා තියෙන එක ටිකක් අමාරු වැඩක්. ඒක ගොඩක් විට Windows වලින් hide කරලා තියෙන ඉතින් මම දන්නේ නැහැ ඇයි කියන්නේ Windows වල විසින් මේ system image කියන එක hide කරලා තියෙන. ඉතින් system image recovery කියන්නේ ගොඩක් වටින දෙයක්. නමුත් ගොඩාක් අය use කරන්නේ නැති feature එකක්. ඒකට හේතුව තමයි system image එකක් ගොඩක් අය use කරන්නේ නැත්තේ. ඒක ගොඩාක් storage consuming.
ඒකට වඩා වෙනම ලොකු ඩ්‍රයිව් එකක් තියෙන්න ඕනේ. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒව ගැන ඉස්සරහට වීඩියෝ වලින් කතා කරමු. ඉතින් ඊට පස්සේ අපිට අවසානයේට කතා කරන්න තියෙන warning category. ඉතින් මේ warning category කියන්නේ ඇත්තටම ගොඩක් වෙලාවට background operations fail වෙච්ච ඒවා සහ වගේ application එක වැඩ කරගෙන ඉදු වාට එක නොදැනෙන්න වෙච්ච errors. ඉතින් ඒ errors සමහරක් වෙලාවට වගේ RAM එක මදි හින්දා වගේ hard disk එක මදි හින්දා වගේ මොකක් හරි ලොකු process එකක් දැන් Windows update process එකක් වගේ run වෙමින් තියෙද්දී වෙන ලොකු process එකක් run කරන්න ගියාම එහෙම නැත්නම් not responding errors ඔයා දන්නවනේ ගොඩක් Windows වල not responding කියන issue එක තියෙනවා කියලා. ඒ කියන්නේ RAM එක ඕව use වෙන්න පටන් ගත්තට පස්සේ application respond කරන්නේ නැතුව යන එක. ඉතින් අන්න ඒ issue එක වගේ ඒ වගේ දේවල් තමයි warning කියන category එකේ record වෙන්නේ. ඉතින් ඔයාලට මේ warning කියන category එකේ තියෙන errors උත් කියවලා බලන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔන්න ඔය ටික දා අද වීඩියෝ එකේ කතා කරන්න ඕනි වුණේ. ඉතින් අපේ channel එකට subscribe කරලා නැත්නම් පල්ලෙහාදී subscribe button එක press කරලා ඊට පැත්තේ මතුවෙන bell icon එක all දීලා තියාගන්න. එතකොට තමයි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එකට කැමති නම් thumbs up එකක් වගේම අකමැති නම් dislike කරන්න. එතකොට තමයි අපි වගේ feedback එකක් ලබා ගන්න. ඉතින් ඔයාලට මොනවා හරි දැනගන්න දෙයක් තියෙනවා නම් සහ ප්‍රශ්න ගැටලු සහ මොනවා හරි ඔයා මේ ගැන දන්නේ වගේම computer diagnostic වගේ ගැන දන්න ඔයාලට comment ලියලා තියෙන issues ගැන ඔයාලට පල්ලෙහා comment section එකේ comment කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට personal ගැටලුවක් හෝ මොනවා හරි දෙයක් අපෙන් කරගන්න අවශ්‍ය නම් technology සම්බන්ධ දෙයක් ඔයාලට අපිව contact කරගන්න පුළුවන් මගේ WhatsApp number එක හරහා හෝ අපේ email එක හරහා. ඉතින් ඒ වගේම මේ විදිහ අපේ applications දෙකක් තියෙනවා Play Store එකේ the encryptor සහ dream loan calculator කියලා. ඉතින් dream loan calculator එක හරහා ඔයාට වගේ loans 100% free calculate කරගන්න පුළුවන් loans වලට අදාළ calculator. ඒ වගේම the encryptor කියන app එක හරහා ඔයාට ගොඩාක් දේවල් කරගන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයාගේ parents ලගෙන් ඔයාගේ partner ගෙන් වගේ කෙනෙක්ගෙන් ඔයාට data hide කරගන්න ඕන නම් ඒ වගේ ගොඩක් දේවල් තියෙන app එකට ඉදිරියේදී image video encryption වගේ features උත් අපි ඉදිරියේදී හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකත් try කරලා බලන්න පල්ලෙහා තියෙන links වලින් සහ අපේ about page එකේ තියෙන links වලින්. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක වගේ යාළුවන්ට බලන්න share කරන්න කියලා කියනවා. අදට ගිහින් එන්න ආයිත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ජය වේවා ඔයගොල්ලෝ හැමෝටම.